ආයුබෝවන් සියලු දෙනාටම ගවේෂක YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ අභ්‍යවකාශ ගවේෂණයේ ඉතිහාසය තුළ සතුන් සමග සිදු කළ අවදානම් විද්‍යාත්මක පර්යේෂණවල අඳුරු පැත්තක් ගැන. මිනිසා අභ්‍යවකාශයට යාමට පෙර මේ නිහඬ වීරයන් බොහෝ අවදානම් වලට මුහුණ දුන්නා. ඒ අතරින් ලයිකා නම් සුනඛයා ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. නොවැම්බර් මාස 3 වෙනි දින ලෝක ඉතිහාසයේ අමරණීය දිනයක්. ඒ සෝවියට් සමාජවාදී සමූහ ආණ්ඩුව ලෝකයේම විස්මයෙන් මුසපත් කරමින් ස්පුට්නික් 2 චන්ද්‍රිකාව සාර්ථකව දියත් කිරීම හේතුවෙන්. නමුත් මේ සිදුවීම ඉතිහාසයට එක්ුණේ අභ්‍යවකාශගත වූ ප්‍රථම චන්ද්‍රිකාව ලෙස නම් නෙමෙයි. චන්ද්‍රිකාව තුළ ගමන්ගත් ලයිකා නම් සුනඛ දේනුව පෘථිවි කක්ෂය වටා ගමන් කළ ප්‍රථම සත්වයා බවට පත්වීමත් සමගයි. එයට දශකයකට පමණ පෙර සිටම ඇමරිකා එක්සත් ජනපදය සහ සෝවියට් දේශීය තරඟයට මෙන් විවිධ සතුන්ව අභ්‍යවකාශගත කිරීමට උත්සාහ කළද මුල්වරට පණ ඇති සත්වෙක් රැගත් චන්ද්‍රිකාවත් ගුවන්ගත කරමින් ඉතිහාසයට එක්වීමේ වාග්ය හිමි වූයේ සෝවියට් දේශයටයි. ලයිකා රැගත් ස්පුට්නික් 2 චන්ද්‍රිකාව දියත් කළ අවධියේදී අභ්‍යවකාශ ගමනකින් සජීවී සත්වයෙකුට ඇතිවිය හැකි බලපෑම් පිළිබඳව විද්‍යාඥයන් ජන සිටියේ කාරණා 14ක් පමණයි. එසේම ඒ කාලය වන විට කක්ෂගත කරන ලද යානයක් නැවතත් පෘථිවිය වෙත ගෙන්වා ගැනීමට අවැසි තාක්ෂණය වර්ධනය වී තිබුණේද නැහැ. මේ හේතුවෙන් එවකට විද්‍යාඥයින් අතර පැවති ජනප්‍රියම මතය වූයේ මිනිසුන්ව අභ්‍යවකාශ ගත කිරීම නොහැකි බව පමණක් නොව අභ්‍යවකාශයේ පවතින පරිසර තත්ත්වයන් හමුවේ ඔවුන්ට ජීවත් වීමටද නොහැකි බවයි. ඒ නිසා එක්වරම මිනිසුන් රැගත් යානයක් අභ්‍යවකාශ ගත කරනවා වෙනුවට සත්වයන් ගුවන්ගත කිරීම අත්‍යවශ්‍ය බව ඉංජිනේරුවන් ඒකමතිකව තීරණය කර තිබුණා. එයින් ඔවුන් බලාපොරොත්තු වූයේ පණ ඇති සත්වයෙකුට කක්ෂගත වීමකින් පසුවද නොමැරී ජීවත් විය හැකි බව ඔප්පු කිරීම සහ අභ්‍යවකාශයේ පවතින පරිසර තත්ත්වයන්ට සජීවී සත්වින් ප්‍රතිචාර දක්වන අයුරු අධ්‍යයනය කිරීමයි. ඒ අනුව ස්පුට්නික් 2 චන්ද්‍රිකාව සමග අභ්‍යවකාශ ගත කිරීම සඳහා මොස්කව්හි වීදියක අයාලේ යමින් සිටි සයිබීරියානු හස්කි මුහුම් සුනඛ දේනුවක් වූ ලයිකා තෝරා ගත්තා. එයට හේතුව වූයේ අයාලේ යන සුනඛයෙක් දැනටම කුසගින්න සහ අධික සීතල නිසාවෙන් ඇතිවන කටුක අත්දැකීම් වලට සාර්ථකව මුහුණ දීමට ඉගෙනගෙන ඇති බව සෝවියට් විද්‍යාඥයින් විශ්වාස කිරීමයි. ඇල්බීනා සහ මුෂ්කා නම් වූ තවත් සුනඛයින් දෙදෙනෙකු සමග පුහුණු කිරීම සිදු කරන අතරතුරදී ඔවුන් තිදෙනාටම කුඩා ඉඩ ප්‍රමාණයක ජීවත් වීමට මෙන්ම අභ්‍යවකාශයේදී ඔවුන්ගේ එකම ආහාරය බවට පත්වන පෝෂදායී ආහාරය ගැනීමට ඔවුන්ට උගන්වා දී තිබෙනවා. වීඩියෝ එක මෙතනට වෙනකම් බැලුවා නම් ලයික් එකක් දාන්න. පුහුණු වීම සඳහා තෝරා ගන්නා විට ලයිකාගේ බර ආසන්න වශයෙන් රාත්තල් 11 පමණ වූ අතර ඇගේ වයස අවුරුදු 3ක් පමණ වන්නට ඇති බව සලකනවා. අනිකුත් සුනඛී සමග රණ්ඩුවට නොගිය සාමකාමී ලයිකාව බොහෝ අවස්ථාවලදී විස්තර කර ඇත්තේ අලස සුනඛ දේනුවක් ලෙසයි. ස්පුට්නික් 2 මෙහෙයුම ඇරඹීමට දින 3කට පෙර එනම් 1957 ඔක්තෝබර් 31 වෙනි දින සාහිතින් දෙදිනකුගේ අධීක්ෂණය යටතේ ලයිකාව චන්ද්‍රිකාව තුළ තැන්පත් කරන ලද අතර දියත් කරන ස්ථානයේ උෂ්ණත්වය ඉතාමත් සීතල වූ බැවින් ඇගේ බහලුම් උණුසුම් කිරීම සඳහා ඒ තාපකයකට සම්බන්ධ කර තිබෙනවා. දකුණු කසකස්ථානයේ බයිකනූර් කොස්මොඩ්‍රෝම් අභ්‍යවකාශ තොටුපොළෙන් පිටත් වීමට පෙර ලයිකාගේ හදගැස්ම හුස්ම ගැනීමේ වේගය සහ රුධිර පීඩනය මැනීම සඳහා අවැසි උපකරණ සැත්කමක් මගින් ඇගේ සිරුරේ තැන්පත් කර තිබුණා. චන්ද්‍රිකාව ගුවන්ගත වීමෙන් පසුව ලයිකාගේ ශ්වසන ශීඝ්‍රතාවය සාමාන්‍ය ප්‍රමාණයෙන් සිව් ගුණයකින් ඉහළ ගිය අතර ඇගේ හදගැස්මද දෙගුණයකින් ඉහළ ගොස් තිබුණා. පෘථිවි කක්ෂයට ළඟා වීමෙන් පසුව බලාපොරොත්තු වූ පරිදිම ස්පුට්නික් 2 චන්ද්‍රිකාවේ කේතුව ගැලවී ඉවත් වුවද සැලසුම් කළ පරිදි ප්‍රධාන කොටස වෙන්නුවේ නැහැ. ඒ හේතුවෙන් චන්ද්‍රිකාවේ තාප පාලන ක්‍රමය නිවැරදිව ක්‍රියා කිරීම නතර වූ අතර ලයිකා සිටි මැදිරියේ උෂ්ණත්වය
සෙල්සියස් අංශක 40 දක්වා ඉහළ ගොස් තිබුණා. ඒ අනුව ස්පුට්නික් 2 චන්ද්‍රිකාව කක්ෂගත කිරීමෙන් සතියකට පමණ පසුව සෝවියට් සංගමය ප්‍රකාශයක් නිකුත් කරමින් කියා සිටියේ සැලසුම් කළ පරිදිම ලයිකාව අනායාස මරණයකට භාජනය කිරීම නිසා ඇය වේදනාවකින් තොරව මිය ගිය බවයි. නමුත් 2002 වසරේදී ඇමරිකා එක්සත් ජනපදයේ හුස්ටන්හි පැවැත් වූ ලෝක අභ්‍යවකාශ සමුළුවේදී අනාවරණය වූයේ ස්පුට්නික් 2 මෙහෙයුම ආරම්භ වී පැය කිහිපයක් ඇතුළත චන්ද්‍රිකාවේ කෝෂ ක්‍රියා විරහිත වීම නිසා ඇති වූ ඔක්සිජන් හීනතාවය සහ ඇය ගමන්ගත් මැදිරිය අධිතාප වීම නිසා ලයිකා මිය ගිය බවයි. මෙහෙයුම අසාර්ථක වුවද සාර්ථකව කක්ෂවාර 2750ක් ගමන් කිරීමෙන් අනතුරුව 1958 අප්‍රේල් 14 වැනි දින ලයිකාගේ සිරුර රැගත් ස්පුට්නික් 2 චන්ද්‍රිකාව යලි පෘථිවියට පැමිණීමට උත්සාහ කළද එය අභ්‍යවකාශයේදීම ලයිකාගේ නිසල සිරුරද සමගම කොටස් වලට වෙන් වී විනාශ වුණා. ලයිකාව අනුස්මරණය කිරීම සඳහා ඇය වෙනුවෙන් රුසියාවේ තාරුකා නුවර යනුවෙන් සැලකෙන මොස්කව් ඔබ්ලස්ටි ප්‍රතිමාවක් සහ ඵලකයක් ඉදිකර තිබෙනවා. 1997 වසරේදී නිර්මාණය කරන ලද එයින් අජටාවකාශ ගාමීන් පිරිසක් සමග අවධානයෙන් බලා සිටිනවා ලයිකාව නිරූපණය වෙනවා. මෙම සතුන් අභ්‍යවකාශ ගවේෂණයට කළ කැපකිරීම ඉතා විශාලයි. ඔවුන්ගේ ජීවිත පරිත්‍යාගය නිසා අද අපට ආරක්ෂිතව අභ්‍යවකාශයට යාමට හැකි වී තිබෙනවා. අද කාලේ සත්ව අයිතිවාසිකම් ගැන වැඩි අවධානයක් යොමු වෙමින් මෙවැනි අත්හදා බැලීම් අඩු වෙමින් පවතිනවා. අපගේ වීඩියෝව නැරඹීමට කාලය වෙන් කිරීම ගැන ස්තුතියි. අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න. එවිට තවත් රසවත් විද්‍යාත්මක තොරතුරු ඔබට ලැබෙනවා. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.